ආදරයෙන් පිළිගන්නවා ලංකා ගාඩන් YouTube නාලිකාව වෙත මගේ ආදරණීය යාළුවෝ හැමෝම. විරාමයකින් පසුව ඔයාලා මේ අලුත් වීඩියෝ එකකින් හමු වෙන්නේ. අද මම මේ පොල් ගෙඩිය පැල කරන විදිහ පොඩ්ඩක් වෙනස් කරා. මොකද පොල් ගෙඩිය ලෙල්ල ඉවත් කරලා කටුව සුද්ධ නොකර නැවත ඒ ලෙල්ලටම තියලා අතුලටම දාලා වතුර දාලා තියලා තිබුණා. ඉතින් දවස් දෙක තුනකට සැරයක් හොඳින් වතුර දැම්මා. දාලා තැමෙන්න දැන් මේ පැලේට දවස් 45ක් 60ක් වගේ තමයි වෙන්නේ. ඉතින් මේ පැලේ හදාගන්න පුළුවන් මට්ටමක තමයි දැනට තියෙන්නේ. ඒක නිසා අපි දැනට බලමු මේකේ මුල් 3ක් තියෙනවා. හොඳ ප්‍රමාණවත් තරමට වර්ධනය වුණ මුල් 3ක් තියෙනවා. ඉතින් අපිට පුළුවන් මේක හදාගන්න. ඉතින් බලාගෙන ඉන්න ඔයාලට පුළුවන් මේ වගේ කොකනට් බොන්සයි පැලයක මූලාරම්භය කොහොමද කරගන්න පුළුවන් කියලා ප්‍රන්දිලා ඉඳලා බලාගන්න මගේ වීඩියෝත් එක්කම. ඉතින් තවම මගේ channel එක subscribe කරලා නැති යාළුවෝ කවුරු හරි ඉන්නවා නම් දැන් ඔයගොල්ලන්ට මම ආරාධනා කරනවා subscribe කරලා දිගටම මගේ නාලිකාවත් එක්ක රැඳිලා ඉන්න කියලා. ඒත් එක්කම bell icon එක click කරලා තියාගන්න. මම ඉදිරියේදී ගේන bonsai වීඩියෝ ඔයගොල්ලෝගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. රැඳෙන්න මගේ වීඩියෝත් එක්ක.
බලන්න යාළුවනේ අපි දැන් මේ කොකොනට් බොන්සයි පැලේ වාර්නිෂ් කරලා අවසන් කරලා අලංකාරවත් පෝච් එකට දාලා තියෙන්නේ. දැන් මෙන්න මේ දැල්ල මේ ලස්සනට වර්ධනය වෙලා තියෙන දැල්ල ඒ ආකාරයටම උඩට වර්ධනය කරගන්න ඕනේ. ඒක ඔයාලට කරගන්න පුළුවන්. මෙන්න මේ මුල හරියේ තීරු විදිහට පහළට කපන්න. මම කරලා තියෙන කලින් වීඩියෝ වල මේ ගැන හොඳටම කියලා තියෙනවා. මොකද මේක මම ආයේ කියන්න ගොඩක්ම හේතුව වෙන්නේ මේක ගොඩක් වැදගත් නිසා. ඒ දේ කරන විදිහ අනුව තමයි සාර්ථකත්වයේ රඳා පවතින්නේ. ඉතින් මේ කප්පාදුවෙන් පස්සේ ඔයගොල්ලෝ සාමාන්‍ය හැවෙනෙන් ඔයගොල්ලෝගේ පැලේ තියන්න ඕනේ. ජලය සාමාන්‍ය විදිහටම දාන්න. වැස්සෙන් ආරක්ෂා කරගන්න ඕනේ. ඇත්තටම ඉතින් මේ වගේ දෙයකදී නිරන්තර ගැටලු වෙන්න පුළුවන් ඔයගොල්ලන්ට. ඔයාලට බලන්න පුළුවන් මම මගේ කමෙන්ට් සෙක්ෂන් එකේ ගැටලු තියෙන හැම යාළුවන්ටම රිප්ලයි කරලා තියෙනවා. ඉතින් ඔයාලටත් මේ වගේ ගැටලු තියෙනවා නම් පහලින් කමෙන්ට් කරලා යන්න. මම දන්න හැමදේම ඔයගොල්ලන්ට කියලා දෙනවා. බලන්න මගේ යාළුවනේ මම තීරු වලට වෙන් කරගෙන අවසන් කරලා තියෙන්නේ අඟල් 2ක් විතර වගේ පහළට තමයි තීරු වලට වෙන් කරලා තියෙන්නේ. මොකද මේ අලුතෙන් එන දැල්ලට හානි වෙන්න පුළුවන් හින්දා මම ළඟ තියෙනවා පොල් බොන්සයි පැල කීපයක්. නමුත් එකකට එකක් වෙනස්. ඉතින් මමත් උත්සාහ කරා වෙනස් පැලයක් හදාගන්න. ඔයගොල්ලොත් උත්සාහ කරන්න. ඔයගොල්ලන්ටත් පුළුවන් මේක කරගන්න. ඉතින් මේ වීඩියෝ එක වැදගත් කියලා හිතෙනවා නම් ඔයගොල්ලෝ මගේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒත් එක්කම සබ්ස්ක්‍රයිබ් කරලා නැති යාළුවෝ ඉන්නවා නම් සබ්ස්ක්‍රයිබ් කරලා මාත් එක්ක එකතු වෙන්න කියලා මම ඔයගොල්ලන්ට බොහොම ගෞරවයෙන් ආරාධනා කරනවා. ඒත් එක්කම මේ වැඩේට මම යොදාගෙන තියෙන අලංකාරවත් පෝච්චියක්. ඔයගොල්ලෝ බලන්න මම ඉදිරියේදී අරන් එන්නම් වීඩියෝ එකක් මෙන්න මේ විදිහේ පෝච්චියක් හදන විදිහත්. ඉතින් මම ඩොලොමයිට් ගල් කැට යොදාගෙන මේක අලංකාරවත් කරගන්නවා. බලන්න ඔයගොල්ලන්ටත් පුළුවන් මේ වගේ උත්සාහයක් කරන්න. ඉතින් පහළ මගේ වීඩියෝස් ඔක්කොගෙම ලින්ක් දාන්නම් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්නම්. ඔයගොල්ලෝ අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් බලන්න. බොහොමත්ම ස්තුතියි. රැඳුනට වීඩියෝත් එක්ක ඔයගොල්ලන්ට සුබ දවසක්.